සෙල්ල දෙනම සාධන පිළිගන්නවා තවත් බජට් PC build එකකට. මේක ටිකක් challenging PC build එකක්. limited budget එකක් එක්ක අපි අද බලමු රුපියල් ලක්ෂයකට Ryzen 5 PC build එකක් හදාගන්න පුළුවන්ද? හදනවා නම් කොයි වගේ PC build එකක් අපිට හදාගන්න පුළුවන් වේද කියලා. මේ PC එක අපි games play කරන්න නෙමෙයි හදන්නේ. සාමාන්‍ය එදිනෙදා වැඩ කටයුතු කරන කෙනෙක්ට තමයි මේක හරියන්නේ. විශේෂයෙන්ම වැඩිපුර CPU power එක අවශ්‍ය වෙන games play කරනවා නම් හොඳ graphics card එකක් මේ build එකටම එකතු කරගන්න පුළුවන්. නැත්නම් Ryzen 3 3200G වගේ inbuilt graphics එකක එන CPU එකක build එකකට යන්නත් පුළුවන්. කොහොම වුණත් අද මේ build එකට මම වෙනස්ම parts කිහිපයක් තෝරගෙන තියෙනවා. දැන් අපි බලමු මොනවද ඒ දේවල් කියලා. Processor එක විදියට AMD Ryzen 5 3500X 6 core 6 thread processor එක තෝරගන්නවා. මේ මොඩල් එක හොයාගන්න අමාරුයි නම් අපිට Ryzen 5 3600 processor එක ගන්න පුළුවන්. Intel brand එකට යනවා නම් Core i5 10400 processor එක ගන්නත් පුළුවන්. CPU cooler එක විදියට processor එකත් එක්ක එන Raid stealth cooler එක පාවිච්චි කරනවා pre-applied thermal paste එකත් එක්ක. Limited budget build එකක් හින්දා ලොකු features තියෙන motherboard එකකට යන්න අමාරුයි. ඒක හින්දා මේ build එකට මම MSI A520M-A Pro motherboard එක තෝරගන්නවා. මෙතනදී අපිට CPU overclocking කිරීමේ හැකියාව අහිමි වෙනවා. processor එකයි motherboard එකයි තෝරගත්තට පස්සේ ඉතුරු වෙන මුදල අපිට පුළුවන් අපේ අනිත් parts ටිකට හරියන විදිහට budget allocate කරගන්න. මේ build එකේ RAM එක විදිහට Lexar 8GB 2666 MHz value RAM එකක් තෝරගන්නවා. 4GB module එකකට යනවට වඩා එකපාරම 8GB module එකකට යන එක වාසි. Storage device එක විදිහට Nvme SSD එකකට යන්න හිතුවා. ඒක හින්දා XK Hynix PCI Gen 3 256GB M.2 Nvme SSD එකක් තෝරගත්තා. මේ දවස්වල 128GB SSD එකකට යනවට වඩා එකපාරම 256GB SSD එකකට යන එක වාසි. ඒ වගේම SATA SSD එකකට වඩා Nvme SSD එකකින් අපිට වැඩි read write speeds ගන්නත් පුළුවන්. මේ දේවල් එක්ක normal power supply එකක් පාවිච්චි කරොත් budget එක ගොඩක් ඉතුරු කරගන්න පුළුවන්. හැබැයි ඉස්සරහට mid range graphics card එකක upgrade එකකට යනවා නම් එකපාරම 400W හෝ ඊට වැඩි power supply එකක් ගන්න පුළුවන් නම් හොඳයි. ඒ ගැන හිතලා මේ build එකට මම Raidmax RX-400XT power supply එක තෝරගන්නවා. 8 pin සහ 6 pin PCIe connectors දෙකක් මේ power supply එකේ තියෙන හින්දා. chassis එක විදිහට budget gaming case එකකට යන්න හිතුවා. Orange IT Colors brand එකේ CL-L18 case එක තෝරගත්තා. tempered glass design එකත් එක්ක random effects RGB fans තුනකුත් මේ case එකට හම්බ වෙන හින්දා. features ගත්තොත් 8 fan configuration එකක් හදාගන්න පුළුවන්. top සහ bottom air filters include වෙනවා. ඒ වගේම PSU cover එකකුත් බලා ගන්න පුළුවන්. මේ system එකේ display out එක ගන්න මම GT210 512MB used graphics card එකක් පාවිච්චි කරනවා. 1080p 60Hz monitor එකකට මේ graphics card එක හොඳටම ප්‍රමාණවත්. ඔයාලගේ අවශ්‍යතාවය අනුව හොයාගන්න තියෙන මිලෙන් අඩුම graphics card එකක් මේ වගේ budget build එකකට තෝරගන්න පුළුවන්. ඉතින් මේ දේවල් තමයි build එකේ parts විදියට මම අරගෙන තියෙන්නේ. එහෙනම් දැන් අපි යමු assembling එකට.
build එක කරගත්තට පස්සේ මුලින්ම BIOS update කරගත්තා. ඊට පස්සේ Windows 10 Pro version එක install කරලා අවශ්‍ය drivers ටිකත් install කරගත්තා. graphics card drive එක Nvidia website එකෙන්ම download කරගෙන install කරගත්තා. කිසිම ප්‍රශ්නයක් වුණේ නැහැ. පැයක වගේ stress test එකකට පස්සේ CPU temperature එක maximum celsius අංශක 77ක් සහ minimum temperature එක විදියට celsius අංශක 40ක් බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම power consumption එක ගත්තොත් wall එකෙන් සාමාන්‍යයෙන් watt 60ක් වගේ use වෙනවා. CPU full load එකේදී watt 125ක් වගේ තමයි උඩරිම use කරන්නේ. benchmark scores ගත්තොත් Cinebench සහ CPU Z වල scores මේ විදියට බලා ගන්න පුළුවන්. blender benchmark වල B&W scene එක විනාඩි 5යි තප්පර 57කින් රෙන්ඩර් වුණා. ඒ වගේම V-Ray score එක 4550ක් විදියට තමයි මේ build එකේ CPU performance උනේ. ඒ වගේම SSD performance ගත්තොත් sequential read write speeds megabytes per second 3000 range එකේ වැඩ කරනවා. ඉතින් මේ විදිහට තමයි අපේ ලක්ෂ්‍ය Ryzen 5 PC build එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මිල ගණන් එක්ක හැම විස්තරයක්ම description එකේ තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් මේ PC build එක ගැන හිතන දේවල් එක්ක මේකේ bottlenecks ගැන comment කරන්න. subscribe කරලා නැත්නම් subscribe කරන්න RuwanTech YouTube channel එක. තවත් අලුත් වීඩියෝ එකකින් ආයෙත් ඉක්මනටම හම්බෙමු.